අපුවම අයියා වැට්ට කඩුළු බැඳගෙන වතු පිටි ඉඩකඩම් සේරම තනියම භුක්ති විඳිනා. හරි හරි කාට ගෙනියන්නද මේ මඩිය තර කරන්නේ? උඹට එන්න උඹ දැක්කෙත් නෑ. උඹට එන්න නෑ උඹ දැක්කෙත් නෑ. නදකින් කාල කන්නියා යක මේ නහින දෙහින කාලෙට අපි වගේ කාල බීලා හොඳින් හිටපන්. මයි යන ගෙදර උඹත් බලයන් නිවන්. දුක දොම්නස් දෙදෙනාගේ නැති කිරීම පිණිසද ඥාය නම් ලද ආර්ය මාර්ගයට පැමිණීම පිණිසද නිර්වාණය අවබෝධ කිරීම පිණිසද එකම මාර්ගය වන්නේ ඇයි වදාළ සේ. කවුරුයි කිව්වා? කවුරු වුණත් කමක් නෑ. දොර අඩවල් කරලා ඇත්තේ. ඇතුළට ආවනම් මොබ මාර්ය මාත්මේ බලාගෙන හිටියේ තමස කවද එයිද කියල. මොකද ප්‍රමාද වුණේ? හරි හරි ඒකින් කමක් නෑ යමු මාත් එක්ක. ඒකයි නොයම් බික්කවේ මක්නේ සත්තානං සිද්ධිය හරි මම ලෑස්ති යම්. මොනෝ මට මේ ඊළඟට කිට්ටු වෙන්න බෑ. මම ලෑස්ති කිව්වනේ ඉක්මන් කරලා යමු. මම මේ කල්පනා කළේ කල්පනා කරන්න දෙයක් නෑ. ගෙදර උන්දැන් නිදි. ඇහැරුණුත් මාරයා එක්ක උනත් යන්න වෙන්නේ නම් නෑ ඕ. ඒ වුණත් ඒ වුණත් මේ වුණත් නෙවෙයි උන් නැහැ. ඉක්මන් කරලා යමු. තමස නිදාගත්තේ නැද්ද? කා එක්කද කතා කරනව ඇහෙන්නේ? මේ මාරය ඇවිත් උඹ නිදාගනි. මම යනවා. කොහෙ යන්න දෝයි මේ මහරෑ?
පිනි බාල තමසේගේ ලෙඩේ වැඩි කරගන්න නැතුව නිදා ගන්නවා. මාරේ ඇවිත් එයාට වෙලාවක් අවේලාවක් නැහැ යෝදියේ. ආ මේ පන්සලේ මාර්සේන ළමයාද? ලොකු හාමුදුරුවන්ගේ පණිවිඩයකට වෙන්නේ නැති. වාඩි වෙන්න කියන්න. අවසරුවේ පන්සල පැත්තේ යන්නත් බැරි වුණානේ. ඔන්න වාඩි වෙන්නලු. සම්සලමට විහිළු කරනවද? මේක විහිළු කරන වෙලාවක්ද ඔයි? මම ලෑස්ටි කිව්වනේ. මට පොඩි වැරදීමක් වෙලා. කොහෙ වැරදින්නේද? තමුසේ ආවේ එක්කරගෙනම යන්නනේ. මාත් ලෑස්ටි. කවුරු කිව්වා? මාර්සේන ළමයාද? කවුරුත් පේන්නේ නැහැනේ. ඔය ඉන්නේ මාරයා. මගේ විතරක් නෙමෙයි, උඹෙත් මාරයා. අනේ තමුසේ නිකන් ඉන්නවා. උඹට ඉතින්. මෙයාලා මේ මොකට දෙන්න හදන්නේ? බල යෝජී, ඔය මාරයා. උඹ සෙල්ලම් කරනවද? තමුසේට ඔල්මාදේ හැදිලාද? සෙල්ලම් කරන්නවත් කවුරුත් පේන්නේ නැහැනේ. මගේ කාර්යය බට අමතක නැහැ. ඒත් උඹට තව කල් තියෙනවා. වෙලාවට ගෙනියන්න. මේක තමයි ආයිබෝන් වෙලාව. තව මොකකට කල් ගන්නවද? තමුන් නැහැ ඒ කියලා. අන්තිම කැමැත්තත් මගේ මලයට පොඩි අප්පුහාමිට ලිව්වා. පොඩි අප්පුහාමි? හරි. ඌ තමයි විනියා. මම යනවා. ආ! ඒවා කොහෙද මං ඉන්නකම්? හිතේ ඇති. තමුසේට ඔල්මාලි දෝයි මේ මහරෑ දෙගොඩ හරිය කියවන්න. ඔන්න ඒ ලාම්පු නිවා දාලා නිදා ගන්නවා. මාත් යනවා නිදා ගන්න. මේ උන්නේ කොහේ යන්නද? ඒ මගේ මලය. ඌව නම් ගෙනියන්න එපා. අහිංසක දරු පවුල්කාරයා. කෑවට බීවට ඌ හිත හොඳ එක. කොහේ හිත හොඳ වෙන්නද ඔයි? මිනිහාගේ සර කුඩු ඇතුලේ කිසිම හොඳ දෙයක් නැහැ. ඔක්කොම දියේ වෙලා අර වගේ සැරට. මේ ඕන තැනකට මාව එක්කරගෙන යනවා. මම ලෑස්ති කිව්වනේ. මගේ කාර්යයට මම යනවා. උඹත් ලෑස්ති වෙලා හිටපන්. නියම වෙලාවට ආවිත් ගෙනියනවා. අනේ ආයුබෝවන්, අදම මාව එක්කරගෙන යනවා. ඒ අහිංසකයාව අතහැරලා දාලා. උඹට තව කල් තියෙනවා.